මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හින වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුව හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි, ඉන්න අස කළුවර ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිව ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රින්ගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යති ගත වෙලා කාලය, මොන දෙයටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් පැලතේවි රසාවෙන් පාපී හැඟුම්. සංසාරේ මා දැකූ හැමදේම අන් සතුයෙක් වේ සිනා මුතු මවගේ සෙනෙහෙන්. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද, උඹ ගැව්ව ගල් වලින් මාලිග මම හදනවා. දව් කළේ බිල්ලට තියලා මගේ පණ, ඒවා කෙරුවට තියලා ගහන්න මම හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුණොත් ඉවක් හරි උඹගේ සැකයක්, ප්‍රවීණයෙක් මමත් හැරෙනකොට වටයක්. උදව් නෑ කාසි වාසි බලන් හෙන ගැහුවත්, ඕනි වුණොත් කියපන් ගලව දෙන්න පපුවක්. මට ගහන්න මං උඹ දන්නවද මේක සිනමාවක්, මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වලුවක්. කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමයි මගේ රටාව. ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සබාව. ඔව් හති දාගෙන වැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්නේ බං මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලහට විසඳලා පැය භාගෙන් කට තිබ පළියට කියවන උන්ගේ හුතුකත අපායෙන්. මනසින්.